ආයුබෝවන් සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද වීඩියෝ එක මිනුවන්ගොඩ යාගොඩමුල්ල කියන ප්‍රදේශයේ තියෙන වටිනා කියන අංග සම්පූර්ණ නිවසක් සම්බන්ධ විස්තරයක් තමයි අද අරගෙන එන්නේ. වීඩියෝ එකේ විස්තර වලට යන්න කලින් හැමදාමත් වගේ ආදරෙන් මතක් කරනවා, අපේ වීඩියෝස් බලන ඔයා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම නොටිෆිකේෂන් එකක් විදියට ඒ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. හොඳයි, අපි යමු අද වීඩියෝ එකේ විස්තර ටික බලන්න. මේ වටිනා කියන අංග සම්පූර්ණ නිවස පිහිටලා තියෙන්නේ මිනුවන්ගොඩ යාගොඩමුල්ල කියන ප්‍රදේශයේ. මිනුවන්ගොඩ ප්‍රධාන නගරයට කිලෝමීටර් 3ක් තියෙනවා මේ නිවසේ ඉඳලා. කොටුගොඩ හන්දියට කිලෝමීටර් 3ක වගේ දුරක් තමයි තියෙන්නේ. කොළඹ මිනුවන්ගොඩ ප්‍රධාන බස් මාර්ගයට කිලෝමීටර් 1ක දුරක් මේ නිවසේ ඉඳලා තියෙනවා. මේ සම්පූර්ණම ඉඩම පර්චස් 15ක බිම් ප්‍රමාණයක තමයි තියෙන්නේ. බෙඩ්රූම්ස් 3ක් තියෙනවා, ලිවින් ඒරියා එක, කිචන් එක තියෙනවා, බාත්රූම් එකක් තියෙනවා. සින්නක්කර ඔප්පු පුළුල් මාර්ග නල ජලයේ විදුලිය මේ හැම පහසුකමක්ම තියෙනවා. මුළු නිවසම ටයිල් කරලා සිවිලිම ගහලා තියෙන්නේ. ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන් මේ සඳහන් කරලා තියෙන දුරකථන අංක වලට කෝල් එකක් දෙන්න. නිවස බලලා ඔයාලට සාකච්ඡා කරගන්න පුළුවන්. මේ සම්පූර්ණ පර්චස් 15ක ඉඩම සමග නිවස ලක්ෂ 134ක් තමයි කියන්නේ. ඉතින් වැඩි විස්තර ඔයාලට කතා කරගන්න පුළුවන් මම මේ සඳහන් කරලා තියෙන දුරකථන අංක වලට කතා කරන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා හිටපු ඔයාට බොහොමත්ම ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකල් මම නතර වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.